මගේ නම නිල්මිණි විජේවර්ධන. මම ආවේ පොළොන්නරුවේ ඉඳලා. මම හිමායා ඒජන්සිය අඳුනගත්තේ ටික්ටොක් හරහා. ඇත්තටම හිමායා ඒජන්සිය කියනවා නම් ඇත්තටම හරිම හොඳයි. මේ කාර්ය මණ්ඩලයත් හරිම හොඳයි. මට ගොඩාක් සහයෝගය දුන්නා. ඇත්තටම මම දැන් බලාපොරොත්තු වෙන්නේ ඕමාන් රටට ගුව සේවිකාවක් වශයෙන් යන්න. ඇත්තටම මම කියන්නේ රට යන්න ඉන්න කෙනෙක් ඉන්නවා නම් හිමායා ඒජන්සිය තමා හොඳම ඒජන්සිය කියලා. මට ගොඩාක්ම උදව් කරා මිස්ලා, ඇත්තටම සහයෝගය දුන්නා ගොඩාක්. ගොඩාක් මං බලාපොරොත්තු වෙනවා මට ගොඩක් සහයෝගය දීලා මාව ආරක්ෂා කරලා බලාගයි කියලා. ඇත්තටම මිස්ලා මට ගොඩාක් විශ්වාසය දුන්නා ඒජන්සිය හොඳයිම කියන එක. ඒ නිසා ඔක්කොටම මම කියන්නේ හිමායා ඒජන්සිය 100%ක්ම හොඳයි. යන්න ඉන්න කට්ටියට කියන්න ඉතින් මට කියන්න තියෙන්නේ ආයෙත් එන්න කියලා හිමායා ඒජන්සියට. හිමායා ඒජන්සිය තියෙන්නේ කුරුණෑගල ස්ටෑන්ඩ් එකට එන්න ඕනේ. ඒ කියන්නේ පුත්තලම පාරට. මම දන්න කියන ඔක්කොටම කියන්නේ හිමායා ඒජන්සියට එන්න කියලා. Thank you.